ඉතින් යාළුවනේ ඔයාටත් මේ ඇඩ් කරදරේ එපා වෙලා තියෙන්නේ. වීඩියෝ එකක් බැලුවත් ඇඩ් ගොඩක් ප්ලේ වෙනවා, මොනවා කරන්න ගියත් ඇඩ් ප්ලේ වෙනවා. ඉතින් මං අද කියලා මේ දෙන සෙටින්ග්ස් එකෙන් ඔයාලට පුළුවන් ඔයාගේ ෆෝන් එකේ 60%ක්ම ඇඩ් අඩු කරගන්න. ඉතින් මේක සීක්‍රට් ටිප් එකක්. ඉතින් මේක ඔයාලා යූස් කරලා බලන්න. ඔයාලට ගොඩක් දුරට ඇඩ් අඩු වෙයි. ඒ කියන්නේ ඔයාලට ඕනම සයිට් එකක තියෙන වීඩියෝ එකක් බලන්න පුළුවන් ඇඩ් ගොඩක් ප්ලේ වෙන්නේ නැති විදිහට. සමහරක් කට්ටියගේ එක ඇඩ් එකක් ප්ලේ වෙන්නේ නෑ. ඔයාලට තියෙන සිම් එකෙන් සිම් එකට මේක වෙනස් වෙනවා. ඉතින් අද අපි බලමු මොකද්ද සීක්‍රට් ටිප් එක කියලා. වීඩියෝ එකට යන්න කලින් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන් වීඩියෝ එකට ලයික් එකක් දාගෙන යන්න කියලා මතක් කරනවා. එහෙනම් අපි යන් වීඩියෝ එකට. හරි ෆ්‍රෙන්ඩ්ස්, ඉතින් මුලින්ම ඔයාලා කරන්න ඕනේ මෙන්න මේ විදිහට සෙටින්ග්ස් අයිකන් එක ඔබලා සෙටින්ග්ස් වලට එන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ විදිහට ඔයාලගේ නෙට්වර්ක් ඉන්ටර්නෙට් කියන එකට එන්න ඕනේ ගයිස්. ඔයාලගේ ෆෝන් වලත් මේක ඇති. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා ප්‍රයිවට් DNS කියලා. ඊට පස්සේ ඉතින් ඔයාලා මෙන්න මෙතන කරන්න ඕනේ මෙන්න මේ private DNS provider කියන එකට මේක දාගන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතන මම මේ කියන එක ගහගන්න DNS කියලා ගහගෙන මෙතන ඩොට් එකක් තියලා මෙන්න මේ විදිහට ඇඩ් ගාඩ් කියලා ඔයාලා මුලින්ම මෙතන මෙන්න මේ විදිහට ඇඩ් ගාඩ් කියලා ටයිප් කරගන්න ඕනේ. හරියට මෙන්න මෙතන මේ විදිහටම ටයිප් කරගන්න. ඊට පස්සේ මෙන්න මේ පොඩි ඉරි කෑල්ල මෙන්න මෙතන ටයිප් කරන්න. ඊට පස්සේ ගයිස් මෙන්න මෙතන ඔයාලා මෙන්න මේ ඉරි කෑල්ල හරියටම ටයිප් කරන්න ඕනේ. ඊට පස්සේ DNS කියලා ඩොට් එකක් තියලා කොම් කියලා මෙන්න මෙතන ටයිප් කරගන්න. ඊට පස්සේ මෙන්න මෙතන සේව් දෙන්න ඕනි ගයිස්. මෙහෙම දැන් ඔයාලා රතු පාටින් ආවොත් මෙන්න මෙතන පොඩ්ඩක් මෙන්න මේ ඉරි කෑල්ල ලං කරන්න ගයිස්. මෙන්න මේ විදිහට ලං කරලා සේව් දෙන්න. ඉතින් ඊට පස්සේ මෙන්න මේ විදිහට සේව් වෙනවා. ටිකක් වෙලා ගියාට පස්සේ මෙන්න මේ විදිහට ආයෙ ඔයාලා මෙන්න දෙන්න. ඊට පස්සේ ටිකක් වෙලා මෙන්න මෙතන ප්‍රයිවට් DNS කියන එක මේ විදිහට ඇඩ් ගාඩ් එක කනෙක්ට් වෙනවා. ඉතින් මේකෙන් ඔයාලගේ ඇඩ් 60%කට වඩා මේක නවත්ත ගන්න පුළුවන්. මේ ක්‍රමය කරලා බලන්න. ඔයාලට මේ වගේ තව ක්‍රම ඕන නම්, තව ක්‍රම තියෙනවා. ඒ ක්‍රම ඕන නම් මට කමෙන්ට් එකක් දාන්න. මම ඉක්මනට වීඩියෝ එක අරන් එන්නම්. එහෙනම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. ඔයාලට සුබ දවසක්.